හායි කොහොමද ඔයගොල්ලන්ට අද මම ඔයගොල්ලන්ට කේක් එකකට මම ඩ්‍රිප් එක දාගන්න විදිය පෙන්වන්නයි යන්නේ. මේක බටර් කේක් එකක්, වැනිලා කේක් එකක්. ඔයගොල්ලන්ට පේනවනේ ඒක කැඩිලා තියෙන කේක් එක. මම ඒක උමනාවෙන්ම පෙන්වන්න තිබ්බේ. කේක් එක කැඩුනත් ওই විදිහට අපි බය වෙන්න අවශ්‍ය නැහැ. කිසිම විශේෂ දෙයක් කරන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය විදිහට අපි අයිසින් කරලා ගත්තාම අයිසින් වලින් කවර් කරලා ගත්තාම හරි. දැන් මේ කේක් එකේ විශේෂත්වය තමයි මම මේ කේක් එක වෙනම ක්‍රම් කෝට් කරලා ආයෙ වෙනම කවර් කරලා ගත්තේ නැහැ. එකපාරට මම මේ දෙකම කරගත්තේ. මොකද මේකේ අර සාමාන්‍ය දාන අයිසින් එක දැම්මට ගොඩාක් ලේයර්ස් දෙක තුන අයිසින් පුරවලා නැහැ. ඊට පස්සේ විශේෂත්වය අනිත් දේ තමයි මේක කිලෝ එකේ කේක් එකක්. අඟල් 8 ටින්ස් දෙකක බේක් කරලා තියෙන්නේ. එතකොට අපිට කේක් එක පොඩ්ඩක් ලොකුවට ගන්න පුළුවන්. ඉතින් අපි චොක්ලට් ඩ්‍රිප් එක දාන්න කලින් කේක් එක හොඳටම ෆිනිෂ් කරලා අනිවාර්යෙන් ෆ්‍රිජ් එකේ විනාඩි 15ක් 20ක් විතර තියලා ගන්න ඕනේ. ඕක තමයි මගේ ෆිනිෂින් එක කේක් එකේ මේ අද. ඉතින් ඕක මම දැන් ෆ්‍රිජ් එකේ දාලා විනාඩි 20කින් විතර පස්සේ ගේනවා. ඉතින් ඔය තියෙන්නේ ෆ්‍රිජ් එකේ තියලා ගෙනාපු කේක් එක. ඉතින් දැන් ඩ්‍රිප් එක දාගත්තාම කූල් කේක් එකට, ඒ කියන්නේ චිල් කරපු කේක් එකට ඩ්‍රිප් එක සෙට් වෙනවා. අර පල්ලෙහාටම යන්නේ නැහැ. ඔයගොල්ලන්ට පේනවනේ හොඳට සෙට් වෙනවා. මොකද කූල් කේක් එක කූල් පිටින් තියෙන හින්දා. ඉතින් මම චොක්ලට් ඩ්‍රිප් එක නැත්තම් ගනාෂ් එක හදාගත්තේ විපින් ක්‍රීම් ග්‍රෑම් 50කුයි ඩාර්ක් කුකින් චොක්ලට් ග්‍රෑම් 50කුයි. දෙකම ඩබල් බොයිල් කරලා ඒකට බටර් හැන්දක් තේ හැන්දකුත් දාලා මික්ස් කරලා ගත්තේ. ඉතින් එහෙම කරාම පොඩ්ඩක් ඩ්‍රිප් එක තික් ඝනකම වැඩි. ඉතින් ඒක නිසා ඒක අපිට තියලා පාවිච්චි කරන්න හැම බෑ. වෙලාවෙම පාවිච්චි කරන්න ඕනේ. ගොඩාක් රස්නෙට නෙමෙයි අර නිවෙන්න විනාඩි දෙකක් තියන්න පුළුවන්. ඊට වඩා තියාගන්න බෑ. ඒක ඒ කියන්නේ පොඩ්ඩක් හයි වෙනවා එතකොට. ඉතින් අපිට මේක ෆ්‍රෙෂ් මිල්ක් වලින් හදා ගන්නත් පුළුවන් ඕනනම්. ඊට පස්සේ පේනවනේ ගනාෂ් එක දාපු ගමන් ඒක සෙට් වෙලා තියෙනවා. ඒක කූල් කේක් එක උඩ අනිවාර්යෙන් ඩ්‍රිප් එකක් ගනාෂ් එකක් දානවා. කූල් කේක් එකක් උඩින් කරාම ඒක හරිම ලේසි අපිට. ඊට පස්සේ මම ඔය රෝසෙට්ස් ටිකත් පියෝ බටර් ක්‍රීම් වලින් කරන්නේ. ඒ කියන්නේ හයිලන්ඩ් බටර් වලින්. ඊට පස්සේ ඉතුරු වෙච්ච බටර් ක්‍රීම් එකයි ඉතුරු වෙච්ච ගනාෂ් එකයි එකට එකතු කරලා මම චොක්ලට් බටර් ක්‍රීම් එක මික්ස් කරලා හදලා පල්ලෙහා බෝඩ් එකයි ආය වටේට රෝසස් වී ස්ටාර්ස් චුට්ටකුයි දාලා ඩෙකොරේට් කරගන්නවා. තව කියන්න ඕනේ මම මේකට අකුරු හේම මගේ කේක්ස් වලට සාමාන්‍යයෙන් කලින් කපාගෙන අරන් තියා ගන්නවා. ෆොන්ඩන්ට් එකෙන් නැත්නම් ගම් පේස්ට් එකෙන්. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් එකක් දාන්න. ගිහිල්ලා එන්නම්. ශලෝම් සුබ දවසක්.